ஓம் சாந்தி. திதாசி சிஹத்தரே ஜூலி மாச பலவன தின உதாசன முரளி பாப்தாதா மதுபன் முரளி சாரய சுமிஹிரி தருவணி சாமையை தேசிய பிரிசிந்து ஜீவயான்கே நிவஹனாய் ஏ நிவஹன வித்தையாமட்ட அவசியனாம் சம்பூர்ண பாரிசுத்தத்தேட்ட பத்வன்ன ප්‍රශ්නය පියා දරුවන් වන ඔබලාට දෙන සහතිකේ කුමක්ද පිළිතුර සුමිහිරි දරුවනි මා සිහිපත් කරන්න දඩුවම් මිඳීමෙන් තොරව ඔබට නිවහන වෙත යාමට හැකි වේයයි කියා මම සහතික වෙනවා එකම එක පියා වෙත ඔබගේ හදවත බැඳ තබා ගන්න මෙම පැරණි ලෝකයේ දකිනා නමුත් ඒ දෙස නොබලා සිටින්න මෙම ලෝකයේ ජීවත් වෙමින් සිටිනා අතර පාරිශුද්ධව සිටින්නේ කෙසේද යන්න ප්‍රායෝගිකවම කරපෙන්වන්න එවිට බාබා ඔබට අනිවාර්යෙන්ම ලෝකාධිපත්‍ය ලබා දෙනු ඇත ඕම් ශාන්ති ආධ්‍යාත්මික පියා ආධ්‍යාත්මික දරුවන්ගෙන් අසනවා පියා පැමිණ සිටින්නේ දරුවන් වන ඔබලාව නැවත නිවස වෙත ගෙන යාමට කියා ඔබලා දන්නවා ඉතින් නිවහන වෙත යාමට ඔබලා කැමතිද ඒ සියලුම ජීවාත්මයන්ගේ නිවහනයි මෙහි ශරීරගත වුණු ජීවයන්ට ඇත්තේ එක නිවහනක් නොවේ පියා දැන් පැමිණ සිටිනවා කියා ඔබලාට දැන් තේරෙනවා ඔබ පියාට මෙහි පැමිණ අපව නිවස වෙත ගෙන යන්න කියා ආරාධනා කළා සාමයේ දේශයේ වෙත ගෙන යාමට එන්න කියා ආරාධනා කළා පියා දැන් කියනවා දැන් තමන්ගේම හදවතින් අසා බලන්න ඔබ කොහොමද අපිරිසිදුවට නිවස වෙත යන්නේ කියලා ඔබ අනිවාර්යෙන්ම පාරිශුද්ධ විය යුතුයි නිවස වෙත ආපසු යා යුතුයි ඔහු ඔබට වෙන කිසිම දෙයක් කියන්නේ නැහැ භක්ති මාර්ගයේදී ඔබ සෑහෙන උත්සාහයක් දැරුවා ඒ කුමක් සඳහාද මුක්තිය සඳහා ඉතින් ඒ නිසා බාබා දැන් ඔබගෙන් අසනවා ගෙදර යන්න ඕනේ වගේ දැනෙනවාද දරුවත් කියනවා බාබා අපි එපමණ කාලයක් භක්තිය කළේ ඒ සඳහාමනේ කියලා සෑම මානව ජීවියක්වම නැවතත් ආපසුගෙන ආ යුතුයි කියලත් ඔබලා දන්නවා කොහොම නමුත් ඔබ නිවස වෙත යා යුත්තේ පාරිශුද්ධත්වයට පත් වෙලයි පළමුවෙන්ම ඉන්නේ පිරිසිදු ජීවයනුයි අපිරිසිදු ජීවයන්ට නිවසේ ඉන්න බෑ බිලියන ගණනක ජීව සෑම කෙනෙක්ම අනිවාර්යෙන්ම නිවස බලා යා යුතුයි ඒ නිවහන හඳුන්වන්නේ සාමයේ දේශය කියලයි එය විශ්‍රාමික අවධියයි ජීවවන අප පාරිශුද්ධත්වයට පත් වී සාමයේ දේශයේ වෙත යා යුතුයි එපමණයි මේක ඉතාමත් පහසු දෙයක් ඒක ජීවයන්ගේ ඉතාමත් පිරිසිදු සාමයේ දේශයයි අනික ශරීරගත වුණු මානව ජීවයන්ගේ සතුටේ දේශයයි නමුත් මෙය ශරීරගත වුණු මානව ජීවියන්ගේ දුකින් පිරි අපිරිසිදු දේශයයි මේ සම්බන්ධයෙන් කිසිදු පටලැවිල්ලක් අවශ්‍ය නැහැ සාමයේ දේශය සියලුම පිරිසිදු ජීව ජීවත්වන ස්ථානයයි එය ජීවයන්ගේ පිරිසිදු ලෝකයයි පාපයෙන් තොර වූ අශාරීරික ලෝකයයි මෙය අපිරිසිදු ජීව සිටිනා පැරණි ලෝකයයි පියාදන් පැමිණ සිටින්නේ ජීවවන ඔබලාව පාරිශුද්ධත්වයට පත් කරවා සාමයේ දේශය වන පිරිසිදු ලෝකයේ වෙත ඔබලාව නැවත ගෙන යාමටයි
පසුව රාජයෝග හැදෑරූ අය පිරිසිදු සතුටින් පිරී දේශයේ වෙත යනවා. මෙය ඉතාමත් පහසුයි. මේ ගැන කිසිවක් හිතන්න ඕනේ නැහැ. බුද්ධිය පාවිච්චි කළ යුත්තේ අවබෝධය සඳහායි. ජීවවන අප සෑම කෙනෙකුගේම පියා අප සෑම කෙනෙක්වම පිරිසිදු සාමයේ දේශයේ වෙත ගෙන යාමට පැමිණ සිටිනවා. එහි යන්නේ කොහොමද කියන එක දැන් අපට අමතක වෙලා පියා ඇවිත් අපට පාර කියා දෙනවා. මම සෑම කල්පයකදීම පැමිණ ඔබලාට දරුවනි ශිවබාබාවන මා සිහි කරන්න කියා කියනවා. සැමට මුක්තිය ලබා දෙන්නේ එකම එක සත්ගුරුයි. දරුවන් වන ඔබලා දැන් කළ යුත්තේ කුමක්ද කියන උපදේශය, එනම් ඒ පණිවිඩය දරුවන් වන ඔබලාට දෙන්නේ ඔහුම පමණයි. කල්ප භාගයක් පුරාවටම ඔබලා සෑහෙන භක්තියක් කර සෑහෙන දුකක් විඳ තිබෙනවා. දැඩි වියදම් දරන්න වීමෙන් ඔබලා දරිද්‍රතාවයට පත් වෙලා තිබෙනවා. ජීව සතෝ ප්‍රදාන තත්වයෙන් තමෝ ප්‍රදාන තත්වයට පත්ව සිටිනවා. මේ කරුණු කිහිපේ පමණක් අවබෝධ කරගත යුතුයි. දැන් ඔබට ආපසු නිවස වෙත යාමට අවශ්‍යද නැත්ද? ඔව් බාබා, අපිට අනිවාර්යෙන්ම නිවස වෙත යන්න ඕනේ. ඒ අපගේ ඉතාමත් මිහිරි නිහඬ නිවහනයි. තමන් දැන් ඇත්තටම අපිරිසිදුයි. ඒ නිසා තමයි නිවස වෙතත් පාපසු යාමට නොහැකි වී සිටින්නේ කියා ඔබටත් දැන් තේරෙනවා. පියා දැන් කියනවා මා සිහිපත් කරන්න. ඔබලාගේ පව් කැපී ආවේ. මම සෑම කල්පයකදීම මෙම පණිවිඩය ඔබලාට දෙනවා. තමන් ජීවයක් වශයෙන් සලකන්න. මන්ද එම ශරීරය විනාශ වී යාමටයි යන්නේ. ජීවාත්ම දැන් කොහොමත් නිවස බලා යා යුතුයි. එය හඳුන්වන්නේ අශාරීරික ලෝකය කියලයි. සෑම අශාරීරික ජීවයක්ම සිටින්නේ එහි. එය ජීව නිවහනයි. අශාරීරික පියා සිටින්නේත් මෙහි. පියා එන්නේ අවසාන කාලයේදී. මන්ද ඔහු සෑම කෙනෙක්වම නිවස වෙත ගෙන යා යුතුයි. අපිරිසිදු ජීව එක එක්වත් මෙහි නැහැ. පටලැවිලි හෝ අපහසුතාවයන් කියා දෙයක් මෙහිදී නැහැ. මිනිස්සු කියනවා අහෝ පාරිශුද්ධ කරවානනි, පැමිණ අපව පාරිශුද්ධත්වයට පත් කර නැවතත් ඔබ සමග ආපසුගෙන යන්න. ඔහු සැමගේම පියායි. පසුව නවලෝකයේදී අපගේ චරිතය රඟපෑමට පැමිණී විට එහි ජීවත් වන්නේ ඉතාමත්තික දෙනයි. ජීව බිලියන ගණනම ගිහින් ඉන්නේ කොහිද? සත්යුගයේ සිටියේ මානව ජීව ටික දෙනයි කියා ඔබත් දන්නවා. ගසමුලදී පොඩියට තිබුණු නමුත් පසුව වැඩුණා. ගසේ විවිධ ආගම් ගණනාවක් සිටිනවා. කල්පවෘක්ෂය යනුවෙන් හැඳින්වෙන්නේ එයයි. ඔබට කිසිම දෙයක් තේරෙන්නේ නැතිනම් බාබාගෙන් අහන්න පුළුවන්. ඇතැම් අය කියනවා කල්පයේ කාලපරාසය වසර 5000ක් කියා කොහොමද අපි පිළිගන්නේ? ඔබට ඇත්ත කියන්නේ පියා පමණයි. චක්‍රයේ ගිනුම ගැනත් ඔහු ඔබට කියා තිබෙනවා. පියා මෙම කල්පයේ සංගම යුගයේදී මෙහි පැමිණ දැනට නැති දේවතා ධර්මය මෙහි ස්ථාපනය කරනවා. සත්‍යයේදී එවිට තිබෙන්නේ එක දේවතා රාජ්‍යයක් පමණයි. දැන් මේ මොහොතේදී ඔහු ඔබලාට නිර්මාපකයා සහ නිර්මාණය පිළිබඳ වූ ඥානය
ලබා දෙනවා. පියා කියනවා, මම සෑම කල්පයකම සංගම යුගයේදී පැමිණෙනවා. මම නව ලෝකේ ස්ථාපනය කරනවා. පැරණි ලෝකයේ අවසන් වීමටයි යන්නේ. නාටක සැලැස්මට අනුව නව ලෝකය පැරණිම අතර පැරණි ලෝකය අලුත් වෙනවා. ස්වස්තිකයේ එක සමාන කොටස් හතරිනුත් මෙය පෙන්වා තිබෙනවා. නමුත් ඔවුන්ට කිසිම දෙයක් තේරෙන්නේ නැහැ. භක්ති මාර්ගයේදී එය නිකම් හරියට බෝනික්කන් සමග සෙල්ලම් කරනවා වගේ. පින්තූර ගණනාවක්ම තිබෙනවා. දීපමාලාවේදී ඔවුන් ඒවා විශේෂයෙන්ම විලඳ සැල්වල තබනවා. පින්තූර ගණනාවක් තිබුණත් නමුත් දැන් ඉන්නේ එකම එක ශිව බාබාත් දරුවන් වන ඔබලාත් පමණයි කියා ඔබලාට තේරෙනවා. ඔබ මෙහි පැමිණෙනවා. පසුව එය ලක්ෂ්මී නාරායන්ගේ රාජ්‍ය වන අතර පසුව රාමා සීතා රාජ්‍ය ආරම්භ වෙනවා. ඉන් අනතුරුව අනිකුත් ආගම් ස්ථාපනය වෙනවා. දරුවන් වන ඔබලාට ඒ කිසිවක් සමග කිසිදු සම්බන්ධතාවයක් නැහැ. ඔවුන්ට අයිති කාලවලදී පැමිණෙන අතර පසුව සෑම කෙනෙක්ම නිවස වෙත යා යුතුයි. දරුවන් වන ඔබලා දැන් නිවහන වෙත යා යුතුයි. මෙම මුළු ලෝකයම විනාශ වී යාමටයි ඇත්තේ. තවදුරටත් මෙහි ඉන්නේ එකේ තේරුම කුමක්ද? ඔබගේ හදවත් මෙම ලෝකයට කිසිසේත්ම බැඳිලා නැහැ. ඔබගේ හදවත සම්බන්ධ විය යුත්තේ එකම එක ආදරවන්තයා වෙතටයි. ඔහු කියනවා, ඔබගේ හදවත මා වෙතට පමණක් යොමු කරගන්න. එවිට ඔබලා පාරිශුද්ධත්වයට පත් වෙයි. සෑහෙන කාලයක් ගෙවි අවසන්. තව ඉතිරි වී ඇත්තේ ටික කලක් පමණයි. කාලය ගෙවි යනවා. ඔබ යෝගාවේ සිටියේ නැත්නම් අවසානයේදී සෑහෙන්න පසුතැවිලි වෙන්න සිදුවේවි. දඬුවම් විඳින්නත් සිදුවන අතර ඔබගේ තත්වය විනාශ වී යාවි. නිවස දමා ඇවිත් දැන් කොපමණ කාලයක්ද කියා ඔබලා දැන් දන්නවා. මිනිස්සු නිවස වෙත යාමට සෑහෙන්න වෙහෙසෙනවා. ඔබට ඒ නිවසේදී පියාව මුණගැසෙවි. සත්‍යයේදී ඔබට ඔහුව මුණගැසෙන්නේ නැහැ. මුක්ති දේශයේ වෙත යාමට මිනිස්සු සෑහෙන්න වෙහෙස වෙනවා. එය හඳුන්වන්නේ භක්ති මාර්ගය කියලයි. නාටකයට අනුව භක්ති මාර්ගය දැන් අවසන් වීමටයි යන්නේ. මා දැන් පැමිණ සිටින්නේ ඔබ ආපසු ගෙන යාමටයි. මම අනිවාර්යෙන්ම ඔබව ආපසු ගෙන යනවා. කෙනෙක් පාරිශුද්ධ වුණු තරමට ඔහු ලබන තත්ත්වය උසස් වෙනු ඇත. මේ සම්බන්ධයෙන් කිසිම පටලැවිල්ලකට පත්වීමට අවශ්‍ය නැහැ. පියා කියනවා, දරුවනි, මා සිහිපත් කරන්න. දඬුවම් නොවිද නිවස වෙත යාමට ඔබට හැකි වේයයි කියා මා සහතික වෙනවා. ස්මරණය තුළින් ඔබගේ පාප දුරු වී යාවේ. ඔබ මා සිහිකලේ නැතිනම් දඬුවම් විඳීමට සිදුවන අතර ඔබගේ තත්වය විනාශ වී යාවේ. මම සෑම අවුරුදු 5000කට වතාවක්ම පැමිණ මේ ඔබට පැහැදිලි කර කියා දෙනවා. ඔබ සියලු දෙනාම නැවත නිවස වෙත ගෙන යාමට මම වාර ගණනාවක්ම පැමිණ තිබෙනවා. ජය පරාජය චරිත සියල්ලම රඟපාන්නේ දරුවන් වන ඔබලා පමණයි. පසුව ඔබලාව නැවත ගෙන යාමට මා පැමිණෙනවා.
මෙය අපිරිසිදු ලෝකයයි. එනිසා තමයි මිනිස්සු අහෝ පාරිශුද්ධ කරවානනී පැමිණෙන්නේ. පෞකාරයෙන් මනාපව පාපයෙන් තොර පිරිසිදු අය බවට පත් කරවන්න කියා කන්න ලව් කරන්නේ. මෙය විෂ සහිත ලෝකයකි. දරුවන් වන ඔබලා දැන් සම්පූර්ණයෙන්ම පාපයෙන් තොරය බවට පත්විය යුතුයි. පසුව එනා එන්නේ දඩුවම් විඳලයි. මෙන්න මේ නිසා තමයි ඔවුන් කලා දෙකක් අඩුවෙන් මේ ලෝකයට එන්නේ. ඔවුන් සම්පූර්ණයෙන්ම පාරිශුද්ධය කියා කියන්න බැහැ. මෙන්න මේ නිසා තමයි දැන් ඔබලා සම්පූර්ණ උත්සාහය දැරිය යුත්තේ. ඔබගේ තත්ත්වය අඩු කරගෙන හරියන්නේ නැහැ. එය රාවන්ගේ රාජ්‍යය නොවුනත් තත්ත්වයෙන්නේ උත්සාහයේ පිළිවෙලටයි. ජීවයකට කහට බැඳුණු විට ඔහුට ලැබෙන ශරීරයත් ඒ වගේමයි. ජීවය රිදී යුගයේ හෝ ස්වර්ණම යුගයේ ජීවයක් බවට පත් වෙනවා. රිදී නම් වූ ලෝහය ජීවයේ බැඳී තිබෙන නිසා පසුව දවසින් දවස කිලිටි කහට ජීවයේ බැඳෙන්න පටන් ගන්නවා. බාබා ඉතාමත් හොඳින් ඔබට මේවා පැහැදිලි කර කියා දෙනවා. කිසියම් දෙයක් තේරුම් ගන්න අපහසු නම් අතෝසවන්න. බාබා පැහැදිලි කර කියා දෙන්නේ කල්පයේ උපත් 84ක් ගැන පැමිණි අයටයි. පියා කියනවා මම මොහුගේ උපත් 84 අවසානයේදී මොහු තුලට ඇතුළු වෙනවා. පසුව ඔහු පළවෙනි තැනට යා යුතුයි. අංක 1 සිටි කෙනා දැන් අවසන් අංකයට පැමිණිලා තමාගේ උපත් ගණනාව අවසානයේ අපිරිසිදු කෙනා තමයි පළවෙනියට මෙන්නේ. පාරිශුද්ධ කරවන මා ඇතුළු වන්නේ මොහුගේ ශරීරයට පමණි. මම ඔහුව පාරිශුද්ධත්වයට පත් කරවනවා. මම ඉතාමත් පැහැදිලිව ඔබට පහදා දෙනවා. පියා කියනවා මා සිහිපත් කරන්න. එවිට ඔබගේ පාප දැවී යාවි. ගීතාවේ දැනුමට ඔබ හොඳින් ඇහුම් කන් දී තිබෙනවා. අන් අයටත් එය කියා දී තිබෙනවා. නමුත් ඉන් ඔබට මුක්තිය ලැබුණේ නැහැ. සන්‍යාසින් බොහෝ දෙනෙක්ම හරිම මිහිරි ලෙස ඔබට ආගමික ග්‍රන්ථ කියා දී තිබෙනවා. ඒ හඬට ඇහුම් කන් දී ප්‍රභූවරුන් පවා ගණනාවක් එකට ඒක රාශී වී සිටිනවා. එය කන් කලුයි. භක්ති මාර්ගයේ ඇත්තේ කන පිනවීමට පමණයි. මෙහිදී ජීවාත්ම සෑම කෙනෙක්ම සත්‍ය සිහිපත් කළ යුතුයි. භක්ති මාර්ගයේ දැන් අවසන් වෙමිනු යන්නේ. පියා කියනවා වෙන කිසිම කෙනෙක් දන්නේ නැති දැනුමක් දීමටයි මා දැන් පැමිණ සිටින්නේ. ඥානසාගරයේ වන්නේ මා පමණයි. ගියාන් යනුවෙන් හැඳින්වෙන්නේත් ඥානයයි. මම සියල්ල කියා දෙනවා. මම ඔබට උපත් 84 චක්‍රයේ පිළිබඳවත් පහදා දෙනවා. සම්පූර්ණ ඥානය ඔබ තුල තිබෙනවා. ඔබ භෞතික ලෝකයෙන් සූක්ෂ්ම කලාපය පසු කරගොස් අශාරීරික ලෝකයේ වෙතට යනවා. පළමුවෙන්ම ඇත්තේ ලක්ෂ්මී නාරායන් වංශයයි. එහි කිසිම පෞකාර දරුවෙක් නැහැ. රාවන්ගේ රාජ්‍යයක් නැහැ. සෑම දෙයක්ම සිදුවන්නේ යෝගා බලයෙන්. ගර්භ මාලිකයට දරුවෙක් ඇතුළු වෙනවා යන දර්ශනය ඔබට පහළ වෙනවා. ඔහු පිටවන්නේ සතුටින්. මෙහිදී නම් මිනිස්සු සෑහෙන්න වැළපෙනවා. මෙහි යන්නේ ගර්භය නම් වූ සිරකුටියකටයි. එහිදී නම් ඇඬීම වැළපීම කියා දෙයක්
සිදුවන්නේ නැහැ. ශරීරය අනිවාර්යෙන්ම වෙනස් කළ යුතුයි. ගැරඬියාගේ කතාව වගේ කොහොම නමුත් කිසිදු පටලැවිල්ලක් අවශ්‍ය නැහැ. ඕනාවට වඩා ප්‍රශ්න අහන්න අවශ්‍ය නැහැ. පාරිශුද්ධත්වයට පත්වීමේ උත්සාහයේ සම්පූර්ණයෙන්ම නිරත වී සිටිය යුතුයි. පියාව සිහිපත් කරන්න අමාරුද? ඔබ අසුන්ගෙන සිටින්නේ පියා ඉදිරියේමයි. ඔබගේ පියාවන මා සතුට නම් වූ උරුමය ඔබට ලබා දෙනවා. මෙම අවසන් උපතේදී පමණක් ඔබට මාව සිහිපත් කරන්න බැරිද? දරුවන් වන ඔබලාට මෙහිදී නම් මෙය හොඳින්ම තේරෙනවා. නමුත් ආපසු ගෙවල් වලට ගිහින් තම බිරිඳගේ මූණෙහිම දැක්කාම මායා ඔබව කන්න පටන් ගන්නවා. පියා කියනවා කිසිම කෙනෙක්ට බැඳීමක් තබා ගන්න එපා. ඒ සියල්ල අනිවාර්යෙන්ම විනාශ වීමටයි යන්නේ. එකම එක පියාව පමණක් සිහිපත් කරන්න. වැඩපල කරන ගමන් වුවත් පියාවත් අධිරාජ්‍යයක් සිහිපත් කරන්න. ඔබ දිව්‍යමය ගුණධර්මත් උකහා ගත යුතුයි. සත්‍යයේදී මස් මහලු වගේ අපිරිසිදු දේවල් නැහැ. පියා කියනවා දුර්ගුණ පවා අත්හැර දමන්න. මම ඔබට ලෝක ආධිපත්‍ය ලබා දෙනවා. ඒ තුල විශාල ආදායමක් තිබෙනවා. ඉතින් ඇයි අපි පිරිසිදු වන්නේ නැත්තේ? එක උපතකට පමණ පාරිශුද්ධව සිටීමෙන් ඔබට විශාල ආදායමක් හිමි වෙනවා. ඔබලාට එකට ජීවත් විය හැකි. නමුත් ඔබ දෙදෙනා අතර ඥානාසිපත තබා ගන්න. පාරිශුද්ධව සිටීම ප්‍රායෝගිකවම කරපෙන්වුවහොත් ඉහළ තත්ත්වයක් ඔබට හිමි වෙනවා. මන්ද එවිට ඔබලා උපතින් බ්‍රහ්මචාරී අය වෙනවා. ඥානයත් අවශ්‍යයි. අන් අයවත් ඔබ හා සමාය බවට පත් කරවිය යුතුයි. එකටම ජීවත් වුණත් පාරිශුද්ධව සිටින්නේ කොහොමද කියන එක සාදු සංඥාසීන්ට පවා ඔබලා පෙන්විය යුතුයි. ඔබට කිසියම් ශ්‍රේෂ්ඨ බලයක් තිබෙනවා කියා එවිට ඔහුන් අවබෝධ කරගනීවි. පියා කියනවා මෙම එකම එක උපතේදී පාරිශුද්ධව සිටීමෙන් උපත් 21කටම අධිරාජ්‍යවරුන් බවට පත්වීමට ඔබට හැකි වෙනවා. එච්චර ලොකු තෑග්ගක් ලැබෙන්න තිබෙද්දී ඇයි පාරිශුද්ධව සිටින්නේ නැත්තේ? ඉතිරි වැත්තේ ඉතාමත් එක කාලයයි. අකණ්ඩවම හඬ පැතිරෙන අතර පුවත්පත්වලත් ඒවා පළවේවි. පෙර පුහුණු හොඳින් දැක තිබෙනවා. එක නියෂ්ටික බෝම්බියකින් මොකද වුණේ කියා බලන්න. මිනිස්සු තවමත් රෝහල්වල. මේ දවස්වල කිසිම අපහසුතාවයකින් තොරව එක සැනකින් සියල්ලම මිය යන ආකාරයේ බෝම්බ වහුන් හදනවා. මෙම පෙර පුහුණු දිගටම සිදු වී පසුව සියල්ල අවසන් වී යාවි. මිනිස්සු එකපාරම මැරි වැටෙනවාද නැද්ද කියා ඔවුන් ටෙස්ට් කර බලනවා. තව තවත් මාර්ග සොයා ගනීවි. කිසිම රෝහලක් තිබෙන එකක් නැහැ. කාටද පුළුවන් අනිත් අයට සලකන්න? ඔබට දන් පූජා කරන්න කිසිම බ්‍රාහ්මණ ඉතිරි වෙන එකක් නැහැ. බෝම්බේ දැමූ සැනකින් සියල්ල එතනම අවසන්. භූමිකම්පාවලින් සියල්ල වැළලී යාවි. ඒකට එපමණ කාලයක් යන්නේ නැහැ. මෙහි මිනිස්සු බුරුතු පිටින් ඉන්නවා. සත්‍යයේදී නම් සිටින්නේ ඉතාමත් එක දෙනයි. ඒ සියලුම දෙනා එහෙනම් විනාශ වෙන්නේ කොහොමද?
ඉදිරියට යනකොට සියල්ල පැහැදිලිව පෙනේවි. මුලදී 9 ලක්ෂයක් සිටිනවා. ඔබලා සත්‍යයට ආදරය කරන තාපසවරුනි. ඔබ දැන් සියල්ල අතහැර තමන් ජීවයන් වශයෙන් සලකනවා. එවන් තාපසවරුන්ට පියා ආදරේ. සත්‍යුගී තිබෙන්නේ පොඩි ගසකුයි. බාබා ඔබට විවිධ දේ පැහැදිලි කර දෙනවා. සෑම නළුවෙක්ම අවිනාශී ජීවවන අතර තම තමන්ගේ චරිතයේ රඟපෑම සඳහා ඔවුන් මෙහි පැමිණෙනවා. පියාගේ ශිෂ්‍යයන් බවට පත් වී ඉගෙන ගැනීමට ඔබ සෑම කල්පයකදීම මෙහි පැමිණෙනවා. බාබා තමාව පාරිශුද්ධත්වයට පත් කරවා ඔහු සමග නිවස වෙත ගෙන යන බව ඔබ දන්නවා. නාටකයට අනුව සෑම කෙනෙක්වම නැවත නිවස වෙත ගෙන යාමට බාබා බැඳී සිටිනවා. මෙන්න මේ නිසා තමයි පාන්දව හමුදාව යන නම තිබෙන්නේ. පාන්දවයින් වන ඔබලා කරන්නේ මොනවාද? ඔබලා තම අධිරාජ්‍යයේ වාසනාව පියාගෙන් ලබා ගන්නවා. හරියටම මීට පෙර කල්පයේදී කළ ආකාරයෙන්ම තම උත්සාහයේ අනුපිළිවෙලට. අච්චා සුම්හිරි ආදරණීය බොහෝ කලක් නැති වී සිට දැන් හමු වන දරුවන්ට ඔබගේ මව පියා බාප්දාදා සෙනෙහසින් සිහිපත් කර සුබෝදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර. ධාරණය සඳහා සාරාංශය. 1. පියාගේ සෙනෙහසට ලක්වීමට අවශ්‍ය නම් සම්පූර්ණ හිඟන්නන් බවට පත්වන්න. හිඟන්නෙක් බවට පත්වෙනවා යනු තම ශරීරය අමතක කර දමා තමා ජීවාත්මයක් වශයෙන් සැලකීමයි. පියාගෙන් ලොකුම තෑග්ග දිනා ගැනීමට නම් සම්පූර්ණ පාරිශුද්ධත්වය ලබාගන්නේ කෙසේදැයි කියා කර පෙන්වන්න. 2. ඔබ නිවස බලා යා යුතුයි. මෙන්න මේ නිසා තමයි මෙම පැරණි ලෝකයේ වෙත ඔබගේ හදවත අලවා තබා නොගත යුත්තේ. එකමෙක ආදරවන්තයා වෙතට පමණක් ඔබගේ හදවත සම්බන්ධ කරගන්න. පියාවත් අධිරාජ්‍යයත් සිහිපත් කරන්න. වරදානය. ඔබගේ බ්‍රාහ්මණ ජීවිතයේදී ඒකාත්මිකව සිටීමෙන් නිරන්තරයෙන් ප්‍රීතිමත් මෙන්ම ප්‍රවේසම්කාරීව සිටින්නෙක් වේවා. ඕනෑම සිදුවීමකදී ඔබගේ සතුටේ ස්වභාවය වෙනස් වෙනවා නම් එය ස්ථාවර සතුටක් නොවේ. ඔබගේ බ්‍රාහ්මණ ජීවිතයේදී නිරන්තරයෙන් ප්‍රීතිමත් හා ප්‍රවේසම්කාරීව සිටින්න. මනසේ ස්වභාවය වෙනස් කරගන්න එපා. එය එසේ වෙනස් වන විට අද මගේ හිතට හරි නැහැ. ඒ නිසා තනියම ඉන්න ඕනි වැනි දේ කියනු ඇති. මනස වෙනස් වන්නේත් තනියමම සිටින විටයි. නිරන්තරයෙන් එකට එකතු වී සිටින්න. එවිට මනස වෙනස් නොවෙනු ඇත. පාඨය. උත්සවයක් සමරනවා යනු ස්මරණය හා සේවාව උද්‍යෝගයෙන් කිරීමයි. ඕම් ශාන්තේ.